Hello guys, කොහොමද? මේ තියෙන්නේ හයි ටී බුෆේ එකක් V111 restaurant එකේ. ඉස්සෙල්ලා දැක්ක කිරිබත්, මෙතන තියෙනවා ත්‍රී ලේයර් සෑන්ඩ්විච් එකක් සහ මෙතන ටොටිලා බ්‍රෙඩ් එකේ අපේ ස්පෙෂල් ටොටිලා බ්‍රෙඩ් රැප් එකක් යනවා. ගයිස් පිළිගන්න මේ කිසිම මේ බුෆේ එකේ සම්පූර්ණම වෙජිටේරියන්. බිත්තරයක්වත් අපි යූස් කරන්නේ නැහැ මේ බුෆේ එක හදන්න, මේ අයිටම්ස් හදන්න. මෙතන බලන්න, මෙතන අපේ ස්පෙෂල් ක්‍රම් ෆ්‍රයිඩ් සෑන්ඩ්විච් එකක් තියෙනවා. මේක ඇතුලේ චීස් ස්ටෆ් කරපු එකක්. එතනින් ගියාම මෙතන තියෙනවා කොකනට් රොටි and also මේ පැත්තේ තියෙනවා වෙජිටබල් පැටිස්. මේ ඔක්කොම ස්පෙෂලි පියෝර් වෙජිටේරියන්. මේකට බිත්තරයක්වත් අපි දැන් මෙතන බලන්න ගයිස්, අපි කේක්ස් තියෙනවා. එතනින් ගියාම ෆෘට් ටාට්ස්. මේ හැම එකකම අපි බිත්තරයක්වත් යූස් කරන්නේ නැහැ. මේ ස්පෙෂල් හයි ටී බුෆේ එක V111 restaurant එකේ, අපේ රෙස්ටොරන්ට් එකේ අපි ඇරේන්ජ් කරපු බුෆේ එකක් බලන්න ලස්සනට තියෙනවා. ඔව්, මෙතන කැවුම් කොකිස් තියෙනවා. ඉතින් එන්න ඕගොල්ලොත් ඇවිල්ලා රස බලන්න එන්න.